අයිබෝවන් සුබ දවසක්. ENE ඇකඩමි YouTube channel එක නරඹන සියලු දෙනාම ඉතාමත් ආදරෙන් පිළිගන්නවා. ඉතින් අද දවසේ මම ඔබට ගේන යන මාතෘකාව තමයි කොහොමද ඩ්‍රයිවිං ටෙක්ස්ට් එකක් අපි කලින් පෙරහුරුවක් කරන්න කියලා. ඇත්තටම මේ වීඩියෝ එක වැදගත් වෙන විශේෂයෙන් කුවේට් ඉන්න අයට. මොකද කුවේට් ඉන්න අයට ඩ්‍රයිවිං ලයිසන් එකට ඇප්ලයි කරාට පස්සේ ගොඩක් අය මේක දන්නේ නැතුව ගිහිල්ලා එක්සෑම් ෆේල් වෙන අවස්ථා තියෙනවා. ඉතින් ඒ නිසා ට්‍රැෆික් ඩිපාර්ට්මන්ට් එක මගින් අපිට සකස් කරලා දීලා තියෙනවා ඩ්‍රයිවිං ටෙක්ස්ට් එකට යන්න කලින් අපිට පෙරහුරු ටෙක්ස්ට් එකක් තියන්න. ඉතින් ඒ ටෙක්ස්ට් එකට යන විදිය තමයි අද දවසේ මම කියලා දෙන්නේ. ඒ වගේම ගොඩක් අය දන්නවා කුවේට් එකේ ඩ්‍රයිවිං ලයිසන් එකට ඇප්ලයි කරාට පස්සේ ඔබට හම්බ වෙනවා කාඩ් පතක්. ඒ කාඩ් පත අවශ්‍යයි ඔබට එක්සෑම් එකට සහ ඔබට ට්‍රයල් එකට යන්න. ඉතින් මම අද දවසේ කියලා දෙන්න යන්නේ කොහොමද එක්සෑම් එකට කලින් පෙරහුරු ටෙක්ස්ට් එකක් කරලා තමන්ගේ දැනුම වර්ධනය කරගන්න මාර්ග නීති සම්බන්ධයෙන් තියෙන දැනුම වර්ධනය කරගන්නේ කොහොමද කියලා. ඊට පස්සේ මම කියලා දෙන්න යනවා කොහොමද තමන්ට අවශ්‍ය ඩේට් එක අපි වෙන් කරගන්නේ කියලා. ඒ කියන්නේ අපි එක්සෑම් එකට කොහොමද ඩේට් එකක් අපොයින්ට්මන්ට් එකක් දාගන්නේ කියලා. ඉතින් අපි ගිහිල්ලා බලමු වීඩියෝ එකට කොහොමද අපි ටෙක්ස්ට් එක කරලා අපොයින්ට්මන්ට් එකක් අපි දාගන්නේ කියලා. රයිට් ඉස්සෙල්ලාම ඔබ කරන්න ඕන Google එකට ගිහිල්ලා ඔබ ටයිප් කරන්න moi.gov.kw කියලා ටයිප් කරපුවාම ඔබට Ministry of Interior එකේ සයිට් එක එනවා. සමහරට අරබි වලට ආවොත් ඔබට පුළුවන් ඉංග්‍රීසි වලට මාරු කරගන්න. ඊට පස්සේ ඒකේ තියෙනවා e-service කියලා ටැබ් එකක්. මේ e-service කියන ටැබ් එක ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ එතන තියෙනවා General Department of Information System ඒ වගේම General Department of Traffic කියලා. ඉතින් අපි යන්නේ traffic එකට නිසා අපි මේ traffic එක ක්ලික් කරනවා. ඒක ඔබට ෆෝන් එකෙන් කරන්නත් පුළුවන්. right? මම ඉස්සෙල්ලා කිව්වා වගේ මේක අරබි භාෂාවෙන් ආවොත් ඔබ ඉංග්‍රීසි වලට ඒක මාරු කරගන්න. මාරු කරගත්තට පස්සේ ඒක යටතේ තියෙනවා මෙතන traffic transaction කියලා එකක්. මෙතන තියෙනවා driving license service කියලා තියෙනවා e-service කියලා තියෙනවා pay violation කියලා තියෙනවා ඔබට pay කරන්න ඕන නම් ඔබේ violation ඔබට මෙතනින් පාවිච්චි කරන්න පුළුවන්. නමුත් අද දවසේ මම කියලා දෙන්න යන්නේ කොහොමද මේ self text එක කරන්න කියලා. ඉතින් ඒ නිසා මෙතන තියෙනවා driving test appointments කියලා. ඒක යටතේ තියෙනවා driving test self examination කියලා. මෙන්න මේ අවස්ථාව ක්ලික් කරාට පස්සේ right අවස්ථාව ක්ලික් කරාට පස්සේ මෙතන language එක තෝරගන්න කියලා අපිට එනවා. right ඔබ හැම වෙලාවෙම මතක තියාගන්න මොකද මේක කුවේට් රටේ ඇප් එකක් නිසා ගොඩක් වෙලාවට අරබි වලින් එන්නේ ඊට පස්සේ ඔබ ට්‍රාන්ස්ලේට් කරගන්න ඉංග්‍රීසි වලට. ඉතින් ඔබ අරබික් කෙනෙක් නම් අරබික් ලැන්ග්වේජ් එක තෝරගන්න පුළුවන් ඉංග්‍රීසි නිසා ඉංග්‍රීසි ලැන්ග්වේජ් එක තෝරගන්න පුළුවන්. අපි මෙතන ඉංග්‍රීසි කියලා ක්ලික් කරනවා. ක්ලික් කරාට පස්සේ මෙතන අහනවා ලයිසන් ටයිප් එක මොකක්ද කියලා. ඔබ ඇප්ලයි කරන ලයිසන් එකේ ටයිප් එක. ඔබ ප්‍රයිවට් කාර් නම් මෙතන ප්‍රයිවට් මත ක්ලික් කරනවා. නැත්නම් මෝටර් සයිකල් තියෙනවා, පබ්ලික් තියෙනවා. ඉතින් අපි මෙතන ප්‍රයිවට් කියන එක මත ක්ලික් කරනවා. ක්ලික් කරාට පස්සේ මෙතනින් පළවෙනි ප්‍රශ්නේ විදියට අහනවා. මෙතන ප්‍රශ්න 20ක් තියෙනවා. මේ 20ටම උත්තර දෙන්න ඕනේ. ඉතින් මේ විදියට ප්‍රශ්නේ හරිනම් මෙතන true කියලා වැටෙනවා. එහෙම නැත්නම් මෙතන flash කියලා වැටෙනවා. ඉතින් ඒ නිසා ඔබට පුළුවන් හරි උත්තරයට හරි විදියට ටික් එක දාන්න. right ප්‍රශ්නේ අහද්දි මෙතනින් ක්ලික් කරන්න තියෙන්නේ. ක්ලික් කරපුවාම දෙවෙනි ප්‍රශ්නේ ඔටෝමැටික් එනවා. ඊට පස්සේ ඒකත් ඒ විදියට මෙහෙම ක්ලික් කරන්න. right දැන් මම මේ ඉක්මනින් යන නිසා මම ගොඩක් වෙලාට කියවන්න උත්සාහ කරන්නේ නැහැ. නමුත් ඔබට පුළුවන් මේ ප්‍රශ්නේ හොඳට කියවලා හරි උත්තරේ මෙතනින් දාන්න. right ඔබට පේනවා මෙතනින් ප්‍රශ්න එකින් එකට යනවා. දැන් අපි හතරවෙනි ප්‍රශ්නේ ඉන්නේ. right මම මේක වෙලා යන නිසා ඉක්මනින් ඉවර කරන්නම්. right ඊට පස්සේ අපි මේ ප්‍රශ්න 20ට උත්තර දුන්නාට පස්සේ 21 වෙනි ප්‍රශ්නය අහනවා are you done with the test කියලා. ඊට පස්සේ ඔබට yes කරන්න තියෙන show result කියලා තියෙනවා.
right ක්ලික් කරාට පස්සේ මෙතන civil ID number එක පෙන්නනවා. ඊට පස්සේ මෙතන පෙන්නනවා ඔබේ result sheet එක. මේකෙන් බලා ගන්න පුළුවන් ඔබ උත්තර දුන්න ප්‍රශ්න වලින් ඔබට කීයක් ප්‍රශ්න වැරදිලා තියෙනවද කීයක් ඔබට හරි ගිහින් තියෙනවද කියලා. ඉතින් මේක ඔබ දෙපාරක් තුන්පාරක් ඔබ කරනකොට මේකෙන් හොඳ අවබෝධයක් එනවා එතන තියෙන ප්‍රශ්න ටික. ඒ නිසා මේක හොඳ අවධානයෙන් කරලා ඔබට පුළුවන් මේකේ මේ පෙරහුරු ටෙක්ස්ට් එක කරලා ඉවරලා ඔබ එක්සෑම් එකට මුහුණ දෙන්න. රයිට් මෙන්න මේ විදිහට තමයි රිසල්ට් ෂීට් එක එන්නේ. දැන් අපි බලමු කොහොමද එක්සෑම් එක සඳහා අපොයින්ට්මන්ට් එකක් වෙන් කරගන්නේ කියලා. රයිට් මම ඔබට නැවත සැරයක් කියනවා ඔබ මේ ට්‍රයල් එක්සෑම් එක කරනකොට ඔබට පුළුවන් දෙපාරක් තුන්පාරක් කරලා ඔබට වැරදුණු තැන් කොහොමද කියලා හදාගෙන ඒ ප්‍රශ්න 20ම ඔබේ ඔළුවට දාලා තියාගන්න. එතකොට ඔබට ලේසි එක්සෑම් එක ලියන්න. රයිට් ඒකත් අර විදියවම තමයි මම ඉස්සෙල්ලා කිව්වා වගේ ට්‍රැෆික් ට්‍රාන්සැක්ෂන් කියන ටැබ් එකට ගිහිල්ලා රයිට් අපි තෝරගත්තේ ඩ්‍රයිවිං ටෙස්ට් සෙල්ෆ් එක්සැමිනේෂන් කියන එක. එකෙන් ඔබට පුළුවන් කීප වතාවම කරලා ඔබට එක්සෑම් එක තියෙන ප්‍රශ්න ටික පුරුදු වෙන්න. ඊට පස්සේ දෙවෙනියට තියෙනවා book and appointment කියලා. ඔබ අලුතෙන් appointment එක දාගන්න කෙනෙක් නේ. පළවෙනි වතාවට exam එක ලියන්න appointment දාන කෙනෙක් නම් ඔබට මේ දෙවෙනි අවස්ථාව තෝරගන්න පුළුවන්. ඊට පස්සේ පුළුවන් මෙතන තුන්වෙනි එකේ තියෙනවා booking inquiry කියලා. ඔබ දාගත්ත appointment එකේ මේ status බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අවසානයේ තියෙනවා book appointment for the re-exam කියලා. ඉතින් අද දවසේ මම තෝරගන්න යන්නේ මේක. මොකද පළවෙනි සැරේ exam එක ලියලා fail වෙලා නැවත සැරයක් appointment එකක් දාගන්න විදිය. මේක අපි ක්ලික් කරනවා. book appointment for re-exam කියන එක. ඒකත් නැවත සැරයක් exam එක ලියන්න appointment එකක් දාගන්න එක. right ඊට පස්සේ මෙතනින් තියෙනවා civil ID අංකය දෙන්න. ඔබට exam එක සඳහා අවශ්‍ය හම්බුන කාඩ් පතේ ඇස්තිමාර එකේ ඔබට බලා ගන්න පුළුවන් ඔබේ civil ID අංකය තියෙනවා. නැත්නම් ඔබේ identity පාවිච්චි කරලා civil ID number එක දුන්නොත් ප්‍රශ්නයක් නැහැ. right civil ID number එක දීලා ඊට පස්සේ මෙතන තියෙනවා choose license type කියලා. මෙතන තියෙනවා private general motorcycle කියලා. මම තෝරගන්නේ මෙතන private කියන එක. මොකද සැහැල්ලු වාහන නිසා private තෝරගන්නේ. තෝරගෙන next button එක click කරනවා. ඔබ පළවෙනි වතාවට යනවා නම් ඒකත් මේ විදිහටම තමයි තියෙන ලොකු වෙනසක් නැහැ. civil ID number එක දීලා ඔබේ license type එක තෝරගත්තට පස්සේ next කරන්න තියෙනවා. right ඊට පස්සේ ඔබට මෙතන personal details එක තියෙනවා. civil ID number එක තියෙනවා. නම තියෙනවා. license type එක තියෙනවා. previous appointment එක දාගත්ත date එක තියෙනවා. ඊට පස්සේ ඔබේ personal details ටික තමයි තියෙන්නේ. ඊට පස්සේ මෙතන තියෙනවා available date කියලා. right මෙතන තියෙනවා available time කියලා. ඒ time එකනුයි date එකනුයි අපිට පුළුවන් තෝරගෙන යන්න. ඉතින් අපි දාගන්න යන්නේ බදාදා වගේ දවසක්. right අපි මෙතනින් තෝරගත්ත බදාදා 8ට උදේ 8ට දාලා මෙතන තියෙනවා click re-exam date කියලා. ඊට පස්සේ පොඩි වෙලාවක් යනවා ඊළඟ page එක load වෙන්න. right මෙන්න මේ විදිහට අවස්ථාවේ confirm re-exam date කියන බටන් එක මත click කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලට barcode එකක් හම්බ වෙනවා exam එකට මුහුණ දෙන්න. මෙන්න මේ විදිහට. ඒ barcode එක ඔබට පුළුවන් phone එකට යවා ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් මේක screenshot එකක් ගහලා මේක අරන් යන්න පුළුවන්. නැත්නම් print out එකක් හරි අරගෙන ගිහිල්ලා ඔබට exam date එකට මුහුණ දෙන්න අවස්ථාව තියෙනවා. ඒ නිසා මේක තමයි ලැබෙන QR code එක. right මෙන්න මේ විදිහට ඔබට පුළුවන් driving license එකට apply කරලා තියෙන කෙනෙක් නම් ඔබට driving license එක සඳහා ලැබුණු කාඩ් පත ඔබට ලැබිලා තියෙනවා නම් ඔබට පුළුවන් මේ පෙරහුරු ටෙක්ස්ට් එක කරලා ඔබේ මාර්ග නීති සම්බන්ධයෙන් තියෙන දැනුම පොඩක් වර්ධනය කරගෙන එක්සෑම් එකට මුහුණ දෙන්න. ඉතින් ගොඩක් වතාවක් මේක ඔබට කරද්දී ඔබට ඒකට අහන ප්‍රශ්න කීයක් තියෙනවද කියන එක ගැන ඔබට අවබෝධයක් තියෙනවා. ඉතින් ඒ නිසා එතෙන්ට ගියාට පස්සේ ඔබට ඩ්‍රයිවර් ටෙක්ස්ට් එක අපිට ඔබට කම්පියුටරෙන් ලියන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔබට කම්පියුටර් දැනීම නැත්නම් ඒ කට්ටිය කොලයක් දෙනවා ඒක ලියන්නත් පුළුවන්. කොහොම වුණත් මේ ප්‍රශ්න ටික ඔබ දැනගෙන ඉඳීම ඉතාමත් වැදගත්. ඒ නිසා මේ ආකාරයෙන් ඔබට පුළුවන් පෙරහුරු වට කීපයක් කරලා ඔබට ඔබේ දැනුම වර්ධනය කරගෙන ඔබේ අපොයින්ට්මන්ට් එක දවසට ගිහිල්ලා එක්සෑම් එකට මුහුණ දෙන්න. ඒ වගේම මම ඔබට කියලා දුන්නා කොහොමද අපොයින්ට්මන්ට් එකක් දාගන්න කියලා. ඒ නිසා Tamanටම අපොයින්ට්මන්ට් එක ගාගන්න පුළුවන්. මොකද කුවේට් එකේ කොරෝනා වලින් පස්සේ ගොඩක් දේවල් ඔන්ලයින් ක්‍රමයට තමයි වැඩ සිද්ධ වෙන්නේ. ඒ නිසා
තවත් ඉදිරියට මම ගේන්න බලාපොරොත්තු වෙන තවත් දේවල්. ඉතින් ඒ නිසා අද දවසේ මම ගෙනාවේ ඔබට කොහොමද ට්‍රයල් ටෙක්ස්ට් එකක් අපි කම්පියුටරෙන් කරන්නේ, ඒ වගේම අපොයින්ට්මන්ට් එකක් කොහොමද දාගන්නේ කියන එක ගැන. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙමු. තාමත් TNE Academy YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම ගිහලා subscribe කරලා bell icon එකත් click කරලා තියාගන්න. මේ වගේ වැදගත් වීඩියෝ එකක් ඔබට ලබා ගන්න හැකියාව තියෙනවා. එහෙනම් සියලු දෙනාටම ජය වේවා.